මේකේ ගාන වැඩි අපේ පැත්තේ වල මෙහෙම නෙවෙයි බං. අද අපි ඇවිල්ලා ඉන්නේ ලුණු ලුණු ලුණු. කිරාව සතිපොළට. චොකලට් වැදිලා එකෙක් මරුට. ලංකාවට යන්න විදින දුකක්. ආදරේ නංගියේ. හිත නෑ කතා කරේ අන්ධකාරෙ නිත මුලා වුණේ ඒ අන්ධකාර රෑ මැකී ගියේ ආයෙ දෙව්ලිය නාසිනාසු. ගමන නොදැන හෝ නවතින්නේ කොතනද හිරිගත හීනත් එක්ක. それ専用のポップなる මේකේ වාසිය මොකක්ද දන්නවද? ස්ටාර්බක්ස් එක ඉස්සරහින් වරේ. කොහෙද ඉන්නේ අරු? ඉතින් නුවල්ලි මොකද තත්ත්වය? ඉන්නවනේ. මොකද වෙන්නේ? දවසකින් දැන්. බලපන් උත්තු ගහගෙන තියෙන. ඒකේ කට නේද? ඉතින් කට මම කට හදන්නත් උත්තු උත්තු ගියපන්කෝ. මේ හිතේ අන්ධකාරෙ නිගිලිලා ගියේ ජීවත් වෙන්න ආයෙ මට මේ ජීවිතේ. කීයක් කුඩු කරලා ලංකාවට යන්න විදින දුකක්. නෑ බඳින්න කවද? මෙයා බඳින්න යන්නේ හොරෙන් යන්නේ කාටවත් කිය. බ්ලොග් එක ඇදලා ඉන්න බං. මේක දැම්මම බලන්න. කොන් රටේද බඳින්නේ? ශ්‍රී ලංකන්. ශ්‍රී ලංකන්. ට්‍රින්කෝ? ඔව්. ශ්‍රින්කෝ නෑ ඒක ඒ කොහෙද මේ සේරම විල. ගමන අතේ නොදැන හෝ නවතින්නේ කොතනද හිරිගත හීනත් එක්ක ආයෙත් නවතින්නද පාපය ළඟ හෝ ඕන දේ ගන්න. නෑ සමහර උන්ට දුර හින්දා ඉන්නත් නෑ බං. ඊයේ මං හරද කොහෙද මේ ආවේ? බං මොකද මේ ආවේ? අද ආව රකිතගේ වෙඩින් එකට බඩු ගන්න. රකිත වෙඩින් එකට. රකිතගේ වෙඩින් එක පොල් මලක් ගන්න ආවා. ඒක ඉන්නේ බඩු ගන්න නැන්දයක් අරන් ආව කොහොමද? නේපා වෙඩින් බඩු ගන්න බඩු වල ගණන් වැඩි. නෙපා මල්ලි මොනවද කියන්නේ? 私どっちかなっち。 මේ කීයද? දෙකයිද? 2000යිද? 1000 ගාණක් කරනවා. අර හැබැයි අරක 12 24 හරි ඉතින් 24 1000 ගාණක් මේ 2000 ගාණක්. සෙකන්ඩ් එක. තුන්නකි. පබ්ුණයි මොනෝ. අඩෝ අද තියෙන වෙලා. ඔහම කාඩ් එක ගහලා දෙන්න බැරිද දන්නේ නෑ. ඔව්. さっきからね、誰かすごいいい ආ 匂い。 ලංකාවේ කෙනෙක් ඉන්නවා. දැකලා පුරුදුයි. මොනවා කන්නද ආවේ? අරක්කු පැත්තට ගියා කොහෙ ගියා? අරක්කු පැත්තට ගියා. ඈ? මොනවද කියන්නේ අරක්කු ලාභයිද ලා ජපානේ? අරක්කු ලාභයි අපිට ඇඟට හොඳ නෑ. හොඳයි හොඳට නැද්ද? මේ අම්මට මේක බලහන්කො මේක නම් අතට ගන්නත් බෑ. මේකත් හොඳ ජෙනුයින් බ්‍රෑන්ඩ් එක. රෙකමන්ඩ් කරනවද? මං රෙකමන්ඩ් කරනවා මේක. හොඳයිද ඒක? අන්නාසි කීයක්? යමයේ කියන එක ගන්න යමයාගේ ටැක්ස් ෆ්‍රී. මොනවද කියන්නේ මේ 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 යමයාගේ ටැක්ස් ෆ්‍රී. හා? ඈ අයියේ යමයාගේ පිස්තාචියෝ තියෙන්නේ? ආ මේ තියෙන්නේ. මේක කීයද? 2600. 2600 මම අරන් එන්නේ ඕකේ සල්ලි දෙයිද දන්නේ නෑ. කොහෙද ලංකාවට? නෑ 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 නෑ. ආ මික්ස් එක මට මේක නම් රහයි. අර මික්ස් එක තියෙන එකක් තියෙනවා. මේ මික්ස් මේකත් මික්ස් එක මේ මේකත් මික්ස් එක. මික්ස් නට්. මං ගිය පාර මේ පෙට්ටියක් දාලා අර ඒක ඔය මම මස් එක නෑ. නෑ නෑ. මේක ස්මෝක් නේද? ඔව් ස්මෝක් බේකන්. එන්න චිකන් එක බලන්න අපි දෙන්න. අම්මට මේ ටිරමිසු එක මේක නම් වාසි මල්ලි ඈ. අම්මට මේක නම් සිතිරිම ගැලවුණා. සොරි. ඔක අර ස්පොන්ජ් එක වගේ නේ. මාර රහයි ඈ. ස්පොන්ජ් එක වගේ කෑල්ල ආයේ වගේ.. ඒක අර මෙහෙ අපේ වගේ මෙලෙක් නෑනේ. අම්මට මේ කෝ චිකන්. ආ නෑ. අර ඉවර වෙලා. තාම නෑ. ඊළඟ බැච් එක එනකන් ඉන්න මේක අරන් ගියලු. කොහොමද? 1800යි. සීසගේ සයිස් එක යකෝ. ඒතර චිකන් හැම වෙලේම ඉඳලා ඉවර වෙලා දැන්. මේක ආ මේකනේ අර මේ බේකන් මොනවද? බලපෑ. බීෆ් ද? බීෆ් නේ. කැනමලු නේ. මේ අර 1800 නම් පට්ට ලාභයි. කෝකද? රයිස් එක. ඔව්. ඒක තාම දාලා නෑ. ඈ? අර දෙන්න තාම රෝස්ට් එක. රෝස්ට් එක රෝස්ට් ඔවන් එකේ. මේ 129 ගහලා කියලා තිබ්බට ඒ ග්‍රෑම් 100. ග්‍රෑම් 100ද? 100 100 ගාන තියෙන්නේ. කිලෝ 1500 1290යි. ඒකෙන් අරන් ගියත් ඇත්තටම පාඩු නෑ නේ. පාඩු නෑ. ෆ්‍රිජ් එක මේ කප අන්න පාරක් ගහලා දෙකට කපා ගත්තාම ෆ්‍රිජ් එක දැම්මා. ඔව් ෂබු ෂබු. මස් විතරයි. මේ මස් එකනේ. මේ මස් එකනේ. ඔව්. මේ හරක් පීකුද තියෙන්නේ. අපි නෑ ඉස්සර කට්ටියට කන්න කියනවා. කන්න කිලෝ 4ම නෑ. කේක්ද? පුඩින්ද? ටාට නේ ටාට. ඈ? ටාට කියන්නේ මේ කේක්. මේ මොන කේක් එක? ගෑණිගේ බර්ත්ඩේ එක නේ? ඔව්. ටිරමිසු එක රහයි ඈ. මේ මේකත් වන්න නෑ අපි එදා අරන්. කියන්න. සී ෆුඩ් කියන සී ෆුඩ්. සී ෆුඩ්. මේ ෆ්‍රිජ් එක ඇතුළට ගියා නම් බලන්න. අද උස් ඔක්කොම සීතලයි.寒くない？しいたけ。ඩ්‍රැගන් ෆ්‍රූට් කීයද ඩ්‍රැගන් ෆ්‍රූට් දෙක? 1598යි. කියුකම්බර්. තු අම්මෝ සීතල යකෝ. ස්ට්‍රෝබෙරි තියෙනවා. එකක් දාලා මේක පෙන්නන්නද? මොනවද කියන්න තියෙන්නේ මේ කයිමාව ගැන ඔයාලට? මාධ්‍ය ප්‍රකාශයක් කරන්න යන්න එපා. ෆේස් එකේදී පිළිලා අරන් ආවා. යද්දි සෙට් එකක් විතර ඔයා දෙක දෙන්න බැහැ සිකුරාදා එකයි ඔහොම සෙනසුරාදා දෙන්න ඕනේ. කරන්න දෙයක් නෑ ඒක හරි. ඔයා ප්‍රොමෝෂන් එකක් කරන්නේ කියන්න බං විස්තරේ. වීඩියෝ උන්නේ නෑ. අයියෝ වීඩියෝ උන්නේ නෑ. ඈ? ඉතින් ඔන්න ආවා කොස්ටකෝ. බඩු ගන්න ආවා. බඩු ගන්න ආවා, බඩු බලන්න ආවා. කොබා? ඔක පෙන්නනවා? ඔස පෙන්නනවා? චොකලට් වැදිලා එකෙක් මරුට. ඒ හොග්වර්ට්ස් ඉන් ලන්ඩන් නෝ? නැත්තම් කොහෙද? ඩෝම් එකේ තියෙනවද? මොනවද මේ හරිශ්චන්ද්‍ර කෝපි තියෙනවා. හරිශ්චන්ද්‍ර කෝපි. රකි හරිශ්චන්ද්‍ර නේ? මේ හරිශ්චන්ද්‍රද? මං ආස නැති බ්‍රෑන්ඩ් එක. ආ. පඩි ගත්ත ගමන් ඇදන් ගියා මාව. මගේ ෆේවරිට් ආ එහෙම කියන්න එපා. එස්ප්‍රෙස්සෝ. ආ. දුන්න කිව්වේ. ලැබුණයි මොනෝ. අඩෝ අද තියා වෙලාව තිබ්බලත් ගනින් බං ඈ? ගන්න. ඇත්තටම අද උන්ට. ඔව්. එහෙනම් මේක ගන්න. මොකද්ද? ඔය මේක? මේක ගන්න. පොඩි එනවා බර වැඩි නැත්නම් ගන්නවා. අම්මට පොඩි මේ කාලකණ්ණි වැඩ කරන්නේ. ඔය වෙන එකෙන් ආ. こうやってやります。チンラーメン。あ、普通じゃなくてな、黒いやつ。 ආ ඕන නැතිව බලන්න ඕනේ මේ දැන් ජපානයේ නියු නෑනේ තාම දෙකක් දෙකක් නෑ. ඕන්ටත් දෙන්න ඕනේ මේ පාර. ඈ? ධෝනි කියන්නේ මේක ගහන්න නෑ කියලා. ඉතින් මේක 1600. ලාභයිනේ. පැකට් කීයක් තියෙනවද? පැකට් 20ක්. ලාභද? අර කට වහපිය. ගහපියකො දෙකක් මුගේ කන පුපුරා. ඔරේ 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 ඔරේ. මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අවශ්‍යයි. 本日この食べ物をご紹介します。 ළඟට එන්න බෑ ඉතින් පේන්නේ නෑනේ බං.いかがでしょうか。あー、失礼します。 මේ මොනවද එපා එපා ඇත්තටම උදා ගන්නවා. හප්පන්න එපා ඒකෝ ලොරි පොඩියක් තියෙන්නේ. මේ පොළු බාරක් ඕනේද? පොළු බාරක්. කොළු කාරයෝ. පොළු බාරක් ඕනේ නංගි. මේ මේකත් අර ගිහිල්ලා මේ බිත්ත. ලස්සනට ඉන්නවනේ. ඔව් අපි සින්දුවක් කියන්න යන්නේ. සින්දුවේ නම තමයි අපේ කඩේ ලොක්කා බං හරිද? ෂෙෆ් එක ලොක්කා. ඌ කැරියා බං හොඳයි කියලා මේ හිටපු ගමන් දෙන එක එක කෑම ගෙනල්ලා කාපන් කියලා මේ කෑවත් කමක් නෑ කියලා දෙනවා. ඌ දෙනවා බං කැරි බලලා ගන්න ඕනි. කැරි 2798යි. くるみピーナッ මේ මේක ගන්න නැද්ද? මොකද්ද? 800 එක ලාභයි ඈ. 800යි මේක? ඔව්. අද අපි ඇවිල්ලා ඉන්නේ ලූණු ලූණු ලූණු. ශකිරාව සතිපොළට. මේ තියෙන්නේ ලූණු. වට්ටක්ක තියෙනවා, ලූණු තියෙනවා. රතු ලූණු පීලි 250. මං හිතනවා මං ලොකු බිලක් දාගත්තා. වම්බටු අරගෙන. වම්බටු නේ මොනවද? බණ්ඩක්කා. බණ්ඩක්කා. බණ්ඩක්කා අපේ අක්කා මට ගෝවා තියෙනවා. සෝරි ගෝවා නෙමෙයි. ගෝවා ගෝවා. අඩෝ 158යි. නෑ ග්‍රෑම් 100 150. කෝ ග්‍රෑම් 100ක් කියලා ගහලා තියෙනවා. මේ දැන් මේක 158 කියලා තියෙනවනේ. මේ ග්‍රෑම් 100. දැන් ඔයාලට අතට පේනවද අර 298 කියලා ගහලා තියෙනවා. ඒ ග්‍රෑම් 100. අර 124 කියලා තියෙන ග්‍රෑම් 100. ඈ? ඔව්. 本日ご紹介します。 Oh, this is one of my favorite style. Shirts, denims and cargo pants. ඔබෙන්තෝ. මේක 210 කියලා ඔයාලට පේනවනේ. ඔව්. මේ 210යි. ඇයි ඉතින්? හරිද? එතකොට දැන් මේක දැක්කම හිතනවා 210 කියලා පේනවනේ. එතකොට මේක 210යි කියලා හිතෙන්නේ. මේක 210 නෙවෙයි, මේක සැබෑ මිල 2583යි. Oh my god. හරිද? ඒ වගේම අපි ඊළඟට යමු පොඩ්ඩක් ඉදිරියට. අයින් යමු පළයෝ. අපි ඉදිරියට ගියාම තියෙනවා අපිට කොපිනොස් සුප්. දැන් මේ සුප් එක 138 කියලා ගහලා තියෙනවා. ඔය පේන්නේ නෑ බං. මේක ඇක්චුවල් ප්‍රයිස් එක උඹ වැඩි ළඟට එන්න බෑ පේන්නේ නෑ. ඇක්චුවල් ප්‍රයිස් එක 2676. 26 2676. Okay. Alright. Alright. මේ නලා මේ සිනි සමහර උන් අපි දැකලා නැති වරයි යනවා බං. අර ඕස් ලොකු බෑග් කරා යනවා බං. ඒ ලොකු බෑග් එක මොකද්ද දිනු නෑ. මේකත් මේ 900 නේ. කේක් එක හොඳයි මේක හොඳයි. කේක් එක හොඳයි නේ. කේක් එක කපාන කන්නත් තියෙන්නේ. හැඳි දාගෙන කමු. මගේ මූණ තමයි ජනාධිපතිට සුදුසු. උඹේ මූණ සුදුසු නෑ. උඹේ ඉන්න එකේ මයිලක් තියෙනවා කම්බුල්. මේ විකුණමු බං. අඩුවට විකුණමු. අවුලක් නෑ. කෝ කෝ. ෆක්. පී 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 යා මෙයා ගන්නවා. ඔක් ගන්නවා. පීනට්. කැමති කැමති ගන්න ඔක්කොම ගන්න. මට නෑ ඕවා. ඔක්කොම ගන්න ඔක්කොම ගන්න ඔක්කොම දාගන්න ඔක්කොම දාගන්න. නෑ ආමන්ඩ් තියෙනවා. ඔක්කොම දාගන්න ඔව් ආමන්ඩ් අනම්මනම් සේරම දාගන්න තියෙනවා. තව තව කූඩු තව ගේන්න මේවා දෙක තුනක් ගේන්න. ඒ යන්න පුතේ. ඈ ඔක්කොම ගන්න ඔක්කොම ගන්න ඔක්කොම ගන්න ඔක්කොම ගන්න ඈ. අමතක කරලා බිල් කරයි. අමතක කරලා බිල් කරයි. මේකේ ගාන වැඩි අපේ පැත්තේ වල මෙහෙම නෙවෙයි බං. තොග පිටින් දෙන්නේ තොග පිටින් දෙන්නේ. මල් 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 මල්. තට්ටුක පුකට පයින් එකක් ගහලා දෙන්නේ. ගහන්. ගත්ත ගැහුවා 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 ගැහුවා. අවුලක් නෑ සිනේ සබන් ගාලා දෙයක් කරගෙන යනවා. නෑ සිනේ සබන් ගාලා දෙයක් කරගෙන යනවා. මේ දාලා තියෙන්නේ? මොනවද මේ දාගෙන තියෙන්නේ? මේ තියෙන්නේ ඔව්. අයිස් දාන්න එපා. මොනවද තියෙන්නේ? අර ඔක තව ටිකක්. මේ මොකද්ද? ඒක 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 ඒක. එපා නේ. දාන්න දාන්න උඩ දාන්න. ආයි තිය තිය තිය. ඔව්. ඔව් පාගෙන ඉන්න ඕම් ඉන්න එතන. 先に 大きい方7000円のお返しです。7000円のお返しと、あと細かい方が700円。 බිල් එක ගත්තද? はい、大丈夫です。はい、右隣ご用意できてます。はい、どうぞ。 Hello. අපි දත්ත පාගෙන ඉන්න කොහොමද? ඔව්. නැත්නම් ඒක නෙමෙයි දැන් පාර. ඒ මේ පාර පීස් එක දාපු ගමන් දෙනවනේ බං. හරි දා. මොනවද කියන්නේ? බා ආදරේ නංගිය. ඔව් මේ දාපි. දැන් කියන්නේ දැන් කියන්නේ. සුළඟේ හිමින් යන්නකෝ. කන්නයි යන්නේ මේ අම්මට දිවි පීස් එක දෙක නෑමුණ ගියන්කෝ. අපි කන්නේ හවායි. හවායි. අද හැමදාම පෙපරෝනි කාලා කාලා ඇති වෙලා ඉන්න අද පොඩ්ඩක් වෙනසකටත් එක්ක අනිත් වර්ගය අරන් බැලුවා. බැලුවා. කිව්වොත් මේ ඉතුරු කෑල්ල තල්ලනකො. ඇත්තටම කිව්වොත් හිතලා ගත්තේ නෑ වැරදිලා ගැනුනේ. අපිට දැන් බ්‍රවුන්ස් බීච් එක පේනවා. අම්මට 300 පැය තුනට 400යි. ඉන්නගේ බීච් එකට ඇවිල්ලා ඉන්නේ මොනවද කියන්නේ? කුකුලා. කුකුලා. සෝස් බෝතලෙකුත් ගෙන තිබ්බා. සෝස් බෝතලේ? අත උඹලා වයව් කියලා කියන්නේ අර. කනවා යකෝ. කනවා කනවා. Yeah baby in Florida. දැන් මෙහෙම ළඟ හම්බෙන ළඟ. හැබැයි සිරාට නේ.